मगे आदरणीय सहोदर सहोदरिया सिरदे नावे अद दवसे मम ओगोलांग्रियट आवे अपे सुपुरुदु परिधि कथाबह इदिरिपत् करन्न नेमेयि विशेष पणिविडयक् विशेष पणिविडयक् किव्वहम मेक मे दवसे नत्तम अद दवसे देवियन् वहन्से मट ओगोलोत् एक्क बेदा गन्न कियला कियपु देयक् मम दन्ने मेतनिन् इदिरियट हेट दवसे मोना वेयिद मम दन्ने नैह नमुत् स्वामीन् वहन्से यम किसी देयक् मट कथा करा ए वगेम अनित् सहोदर सहोदरियन् हरहा उन्वहन्से कथा करा ए निसाम मं हितुवा मे पणिविडय अद दवसे ओगला सियलु देनाट इदिरिपत् करन्न ओने कियला ए तमाई येसुस् वहन्सेगे ईम संबंधव उन्वहन्सेगे रहस्यगत ईम ओसवा गैनीम उन्वहन्से तेक्क अपि एकतु वीम मेन मे ए महत्तु दवस इताम आसन्नव तिबेन बव स्वामीन वहन्से अपिट कथा करला कियना अपि दन्ने दवस अपि दन्ने पय अपि दन्ने एक मोन दवसे मे कोच्चर कालयक्द कियलात अपि दन्ने हबे कौरुत हितन्ने नैति वेलावक किसी केनेक बलापोरोत्तु नोवेन वेलावक उन्वहन्से एन्ने आव ए निसा देवियन् वहन्से अपिट कियन दे विशेषम अपिट कथा करला कियन दे मम ओगलोत् एक्क बेदा गन्नाय मे पणिविडय नत्तम मे वेलावे ओगलन् इदिरियट आवे अपि यसाया 41 एके इंदला हत दाक्वा पोड्डक् अपि कियवमु ए कथा करला कियनवा दीपेनी मा इदिरिये निश्शब्दव सिटियु जनयो तमन्गे सविय अलुत् करगेन लंव कथा करेत्वा अपि एक्व विनिश्चय पिनिस लंगावेमु पेरदिगेन केनेकु नगिटुवा धर्मिष्ठकमिन तमुन्गे पामुलट केंदवा गत्ते कौद उन्वहन्से ओहु इदिरिये जातीन यटत्कोट ओहु लवा रजुन आंडु करवनसेक उन्वहन्से ओहुगे कडुवट दूली मेंद ओहुगे दुन्नट सुलंगिन गसागिन इपनेलि मेंद ओउन पावा देनसेक इकने रजवरुन पोलवे ओहु ओउन लुहु बंदवा ईट प्रथमेन तमागे पादवलिन नोगिय मार्गयकिन सुवसे यन्नेय पटन गन्मे सिट परंपरा वलट केंदवमिन कारणा हसुरुवा इष्टकले कौद फलविनियावु अंतिमयादु समुगत्तावु देवियन् वहन्से वन ममय मम ए तनन वहन्सेय दूपयो ए दक भयवुवोय पोलवे सीमावो वेवुलुवेय ओहु लंगवी आवोय एक एक तम तमागे असल वैसियाट उपकार कोट तम तमागे सहोदरयट धैर्य वेन्नाय कीवोय मेसे वडुवा रन करुवाटद मिटियन मट्टम करन्ना किनी रेपिटद तलन्नाटद धैर्य दुन्नेय पैसीम होंदय किया ओहु एक एक नोसेल वेन लेस एनवलिन सविकलेय मे पदे मे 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 कोटसे कथा करन्ने अतर्म येसुस वहन्सेगे बलय गैन उन्वहन्से राज्यन पिहिट वन एक गैन उन्वहन्से अवित रजवरुन पराद कोट मे देश मे लोके पालने गाने का गैन नमुत मुतन कथा करना द्वीपे नी कियला एक गैन दूपत वासी इंट मेक क्यों वहां मेक हादुन्नु हम नेता मटा दैनी चदी तमाई अत्त लोके गोडक दूपत तीनो मेक इस्राले वाटे तीन दूपत तीनो नमुत मेक अपिट तदाला है එනිසා අපිට කියනවා ලඟ වෙන්න අපිට කියනවා ලඟ වෙන්න ධෛර්යමත් වෙන්න මේ කතා කරලා කියනවා සවිය අලුත් කරගන්න ඔයා ඔයා මේ වෙලාවේ මහා පීඩාවක් මහා ඔපරේෂන් එකකට නැත්නම් සතුරාගේ ප්‍රහාරයකට ඔයා හසු වෙලා ඉන්නවා නම් සවිය අලුත් කරගන්න මගේ සහෝදර සහෝදරිය ඒ වගේම මෙතන කතා කරලා කියන අන්තිම පදේ කිව්වා दीपयो एदक भय उना भय वेन स्वामी महन से महत्व दवसने भय उना की भीतिर पत्ना मे देवियन वहन से भय देव भय उठ अति एनिसा ओहु लांगवेला आवा
එක එකා තම තමාගේ අසල්වැසියාට උපකාර කොට දැන් බලන්න එකිනෙකා තම තමාගේ අසල්වැසියාට උපකාර කරාම අපි අපි එකින් එකිනෙකව ධෛර්යමත් කරගමු අපි තනි තනියෙන් යන්න ලෑස්ති වෙන එකක් නෙමෙයි මේක අපි ආව දැන් එනවා යේසුස් වහන්සේ මම ලෑස්ති මං යනවා අනිත් එක්කෙනා මං දන්නේ නැහැ මම නම් ලෑස්ති මං යනවා කියන එක නෙමෙයි එකිනෙකනට අපි උපකාර කරගමු අධෛර්ය වෙලා ඉන්න කෙනෙක් ඉන්නවා නම් එයාව ධෛර්යමත් කරගමු හරි ඒ ඒ ඒ කෙනාට අපි උපකාරයක් වෙමු අනිත් කෙනාට ඒ වගේම තම තමාගේ සහෝදරයාට ධෛර්ය වෙන්නයි කීවෝ අය සමහර වෙලා අධෛර්ය වෙලා ඉන්නවා නම් යම්කිසි කාරණයක් නිසා ධෛර්යමත් කරගන්න මොකද උන්වහන්සේගේ ඊම අනේ මගේ සහෝදරය සහෝදරී ඉතාම ළඟයි මම මේ විශේෂ පණිවිඩය තියන්නේ ඒකමයි යේසුස් වහන්සේගේ විනිශ්චය උදෙසා උන්වහන්සේ එනවා උන්වහන්සේ විනිශ්චය ගින්න උන්වහන්සේ දවාලන ගින්නක් උන්වහන්සේට එක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා සමහර ක්‍රිස්තියානියයි මේක සෙල්ලමක් කරගෙන ඉන්නවා සමහර ක්‍රිස්තියානියයි මේ ඒගොල්ලන්ගේ සේවයන් ගොඩනගා ගන්න දඟලනවා පොර කනවා තමන්ගේ සේවයට සෙනග එකතු කරගන්න මහා විකාරයක් කරනවා අනේ ඔයාගේ සේවයක් නැහැ අපිට කියලා සේවයක් නැහැ අපිට කියලා දෙයක් මෙතන අයිති නැහැ මේ සභාව යේසුස් වහන්සේගේ ඒක මතක තියාගෙන ස්වාමින් වහන්සේගේ එන එකට ලෑස්ති වෙන්න මේ සෙනගේ එක්කහු කරන්න යන්න එපා වටේ මිනිස්සුන් නෙමෙයි මිනිස්සුන්ගේ ඔළු ගෙඩි ගන්න නෙමෙයි ඒ මනුෂ්‍යයන්ව කියන්න වෙන්න යන දේ මොකද්ද කියලා රන්කරුවා වඩුවා රන්කරුවාව ධෛර්යමත් කරා මේ එක එක ෆීල්ඩ් එකේ වෙන වෙනස් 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 මාර්ගවල වෙනස් වෙනස් රැකියාවන් වල ෆීල්ඩ්ස් වල හිටියත් එකිනෙක කිනා ධෛර්යමත් කරන්න ශක්තිමත් කරගන්න මොකද යේසුස් වහන්සේගේ ඊමයි තාම ළඟයි උන්වහන්සේ ගින්නෙන් ප්‍රකාශ වෙන්න යනවා උන්වහන්සේ දවාලන ගින්නක් ඒ වගේම උන්වහන්සේ සමගි කරනවා උන්වහන්සේට සෙනගව සමගි කරගන්න උන්වහන්සේ ඉස්සරහට ඇවිල්ලා අපි පශ්චත්තාප වෙනකොට පසු තැවෙනකොට උන්වහන්සේ අපිව සමගි කරවනවා අපි ආනන් වහන්සේට මං ඔයාලට කියන්නේ ස්වාමින් වහන්සේ මේක ස්ථිරව කියනවා මේක ස්ථිරව කියන මෙච්චර ස්ථිරකමක් මගේ ජීවිතේ කවදාවත් මට ඇවිල්ලා නැහැ. ඒක නිසා මම ඔයාට කියන්නම් මේ එක එක විකාර අතහැරලා ස්වාමින් වහන්සේගේ සමගි වීම තුල ඇතුල් වෙන්න සමගි කිරීමේ සේවය උන්වහන්සේ ඔයාලට දීලා තියෙන නිසා සමගි කිරීමේ සේවය කරන්න එකිනෙකව ධෛර්යමත් කරන්න. ශක්තිමත් කරන්න. බුදු ස්වාමීන් වහන්සේගේ මේ කම ළඟයි මහා විනිශ්චයක් එන්න යනවා මහා ගින්නක් එන්න යනවා මම දන්නේ නැහැ ඒක කොහොමද ප්‍රකාශ වෙන්න යන්නේ මම දන්නේ නැහැ ලංකාවට ස්වභාවික විපතක් එන්න යනවද කියලා මම දන්නේ නැහැ ඒක ලංකාවට විතරද නැත්නම් මුළු ලෝකෙටමද කියලා උන්වහන්සේම පැහැදිලි වුණේ නැහැ පැහැදිලිව කිව්වේ නමුත් මහා විශාල දෙයක් සිදු වෙන්න යනවා උන්වහන්සේ අහසත් පොළවත් හොලවනවා නොසෙල්වන්නා වූ රාජ්‍ය කුරුම කරගත්ත අය විතරක් නොසෙල්වි ඉන්ට යනවා. සොලවන්න පුළුවන් සියලු දේ උන්වහන්සේ හොලවනවා. ඒක කොහොම වෙන්න යනවද මම දන්නේ නැහැ. ඒක ස්වභාවික විපතකින් වෙන්න යනවද? ඒක සුනාමියකින් වෙනවද? ඒක ගම් වතුරකින් වෙන්න යනවද? ඒක කොහොමද මම දන්නේ නැහැ. උන්වහන්සේ කිව්වේ නැහැ. උන්වහන්සේ කියපු දේ මේකයි. සොලවන්න යනවා. විනිශ්චය සභාවෙන් පටන් ගන්න යනවා. ඒ නිසා ඔයා සභාවේ ඉන්න කෙනෙක් හැටියට යටහත්ව පසු තැවෙන්න අහංකාර උද්දච්චකම් අතාරින්න යටත් වෙලා ස්වාමින් වහන්සේ ඉදිරියේ උන්වහන්සේගේ ඊමට සූදානම් වෙන්න මොකද යේසුස් වහන්සේ දොර ළඟ උන්වහන්සේ ඉන්නවා ඒ නිසා මම ඔයාලට කියන්නම් අපිට කොච්චර කල් තියෙනවද මම දන්නේ නැහැ මම ඒක දන්නේ නැහැ අපිට කොච්චර කාලයක් තියනවද මං දන්නේ නැහැ. හැබැයි ඊටාම ඉක්මන්. උන්වහන්සේ කැමති නැහැ කිසි කෙනෙක් විනාශ වෙනවා දකින්න. ඒක නිසායි උන්වහන්සේ මේ කතා කරන්නේ. ඒක නිසායි කතා කරන්නේ.
වදන ඊට පස්සේ 7 වෙනි පදයෙන් පල්ලෙහාට කතා කරන්නේ ඊශ්‍රායෙල් සෙනග ගැන. උන්වහන්සේ ඊශ්‍රායෙල් සෙනගත් එක්ක ක්‍රියා කරන්නට යනදී. හැබැයි ඊශ්‍රායෙල් සෙනගත් එක්ක ක්‍රියා කරන්න කලින් උන්වහන්සේ වල් ඔලිව අත් බද්ධ කරපු වල් ඔලිව අත් ගහෙන් අයින් කරන්න යනවා. ඒ තමයි ඔසව ගැනීම. යේසුස් වහන්සේ කතා කරලා කියනවා ලූක් පොතේ 21 වෙනි පරිච්ඡේදයේ 34 ඉඳලා මෙහෙම. 33 ඉඳලා මං කියවන්නම්. ලූක් 21:33 සිට අහසත් පොළවත් පහව යන්නේය නමුත් මාගේ වචනය පහව නොයන්නේය. එහෙත් ඒ දවස මලපතක් මෙන් හදිසියේ නුඹලා කෙරෙහි නොපැමිණෙන පිණිස අධික කෑමෙන්ද බීමත් කමින්ද මේ ජීවිතයේ වෙහෙසින්ද නුඹලාගේ සිත් බර නොවන හැටියට බලාගනිල්ලා. මක් නිසාද ඒ දවස මුළු පොළොව තලය පිට වසන්නා වූ සියල්ලන් කෙරෙහි හදිසියේ පැමිණෙන්නේය. එබැවින් සිදුවෙන සියල්ලෙන් ජයගෙන ගැලවෙන පිණිසද මනුෂ්‍ය පුත්‍රයා කියන යේසුස් වහන්සේ ඉදිරියේ සිටින පිණිසද යාඥා කරමින් සෑම කල්හිම අවදිව සිටිල්ලායයි කීසේක. උන්වහන්සේ කතා කරලා කියනවා අවදිව සිටින්න. සෑම කල්හිම අවදිව සිට watch and pray අවදිව සිට යාඥා කරන්න. අවදානෙන් ඉන්න ඔයා ගිවිසුම ඇතුලේ දෙ ඉන්නේ ඔයා ගිවිසුමේ දරුවෙක්ට ඔයා ගිවිසුම යේසුස් වහන්සේ එක්ක ඔයා ඇතුල් වුණු ගිවිසුම යේසුස් වහන්සේ ඇති කරගෙන තිබුණු ගිවිසුමට ඔයා ඇතුල් වුණා බෞතිස්මේ දවසේ ඔයාගේ තම කමට මැරිලා වතුරේ ගිලිලා තමන්ගේ අතීතයේ වලලා දම අලුත් ජීවිතයකට නැගිට්ටේ ඔයා බෞතිස්මේ දවසේ ඒ මොහොතේ සිට ඔයා ගිවිසුමට ඇතුල් වුණා. ඔයා ගිවිසුමේ දරුවෙක් වුණා. ඔයා ගිවිසුමේ දේවල් ක්‍රියා කරන්න එකඟ වුණා. ඔයා බලන්න. ඔයා කල්පනා කරන්න ඔයා සිහි කරන්න මෙනෙහි කරන්න. ඔයා ඒ ගිවිසුමේ දරුවෙක්ද? එහෙම නොවේ නම් පසුතැවෙන්න. හැරෙන්න. තව කෙනෙක් ඉන්නවා නම් අනිත් කෙනාව ධෛර්යමත් කරන්න. යේසුස් වහන්සේගේ ඊම ඊටාම ඊටාම ළඟයි. උන්වහන්සේගේ රාජ්‍යය මේ පොළවේ පිහිටවන දවස ඊටා ළඟයි. ඒ අවුරුදු 7 ආරම්භ වෙන්නනවා. මොකද උන්වහන්සේ රහසිගතව ඇවිල්ලා අවුරුදු 7කට පස්සේ තමයි උන්වහන්සේගේ රාජ්‍ය පිහිටවන්නේ. රාජ්‍ය පිහිටවන්න අවුරුදු 7ක් යනවා. ඒ අවුරුදු 7 ආරම්භය ඊටා ළඟයි. ඒ නිසා මගේ සහෝදර සහෝදරිය ධෛර්යමත් වෙන්න. ධෛර්යමත් වෙන්න මේ ලෝකේ කාරණාවලට මැරෙන්න මේ ලෝකේ කාරණා පස්සේ යන්න එපා ඔයාව ඔයාගේ අවධානය වෙනතකට යොමු කරන කාරණා පිටුපස්සේ යන්න එපා උන් වහන්සේගේ ඊම ඊටම ළඟයි එනිසා මම ඔයාට කතා කරලා කියන්න යැස්ති වෙන්න අනිත්‍යව ලෑස්ති කරන්න එකිනෙකාව ශක්තිමත් කරන්න එකිනෙකාව සූදානම් කරන්න එකිනෙකාව ධෛර්යමත් කරන්න. මගේ ආඥාව මම ආගෙනුත් ආඥා කරන්න කියලා ඉල්ලනවා. ස්වාමින් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන පිණිස උන්වහන්සේගේ ජීවන පොතේ නම ලියන ලද අය සියලු දෙනා. ඒ රාජ්‍යයට ඇතුල් වෙන පිණිස උන්වහන්සේ මේ වෙනකොට ක්‍රියා කරමින් සිටිනවා. ඒ අයට ඇතුල් වෙන්න පුළුවන් වෙන විදිහට ඒ අය ළඟට සේවකයෝ යවන්න කියලා යාඥා කරන්න. ඔයා දේව රාජ්‍යයේ ඉන්න අයට නෙමෙයි දේව රාජ්‍ය ගැන ප්‍රකාශ කරන්නේ. පණිවිඩේ නොදන්න අයට. දේව රාජ්‍යයේ සුභාරංචිය නොදන්න අයටයි ඔයා කතා කරන්න ඕනේ. දන්න අයව එකතු කර කර යන්න නෙමෙයි. නොදන්න අයට ගිහිල්ලා කතා කරන්න. ඒක කරන්න. ධෛර්යමත් කරන්න ශක්තිමත් කරන්න. අපි යාඥා කරමු ස්වාමීනි. ඔබ වහන්සේගේ ක්‍රියාව ඔබ වහන්සේගේ සලස්ම ඉතා නර්ගයි ඒ සලස්ම අපේ සලසුම් වලට වඩා උසස් ස්වාමීනි ස්වර්ගයේ පොළවට ඉහළින් තිබෙන්නාක් මෙන් ඔබ වහන්සේගේ මාර්ගය ඔබ වහන්සේගේ යෝජනා අපේ යෝජනා වලට වඩා අපේ මාර්ගයන්ට වඩා උසස් ස්වාමීනි එනිසාම ස්වාමීනි මෙන් අපි ඔබ වහන්සේ ඉදිරියේ යටහත්ව යටත්ව ඔබ වහන්සේගෙන් පැගෑපත්ව ඉල්ලනවා ස්වාමීනි අපි එකින් එක්කෙනාගේ ජීවිත අපි විමසමින් ඔබ වහන්සේ ඉදිරියේ නිදොස් කරගන්න මේ තබන පියවරට ඔබ වහන්සේගේ ශුද්ධාත්ම මඟ පෙන්වීම අනුග්‍රහය දෙන්න ස්වාමීනි. ඒ වගේම ස්වාමීනි ඔබ වහන්සේගේ ජීවන පොතේ නම ලියන ලද්දවොත් මෙතෙක්
රාජ්‍ය සුභාරංචිය නොවැසු අය ස්වාමිනිය ඔබ වහන්සේගේ රාජ්‍ය පණිවිඩය අසන පිණිස ස්වාමිනි සේවකයන් ඔවුන් වෙතට යවන්න අපිව යවන්න ඔවුන් සිටින්නේ අප අවට නම් ඔවුන්ට සුභාරංචියේ ආලෝකය දැක්විය යුත්තේ අපි නම් ස්වාමිනි මෙන්න ඒ ආලෝකය විහිදවන පිණිස ඒ ආලෝකයේ වසා තිබෙන වැස්ම කඩා දමමින් ඒ ආලෝකයේ විහිදෙන්න සලස්වන්න ස්වාමිනි දෙපියනනි දැන් මෙන්න ඔබ වහන්සේගේ ශුද්ධ වූ දෑතට අප සිල් දෙන යටත් වෙන බාර වෙනවා මේ පුද්ගලිකව එකිනෙක කිනා බාර වෙනවා පෞල් වශයෙන් අපි බාර වෙනවා සභාවන් වශයෙන් අපි බාර වෙනවා යටත් වෙනවා ස්වාමිනි අපි එකිනෙක කිනා සන්නද්ධ කරමින් ඔබ වහන්සේගේ රාජ්‍ය ව්‍යාප්ති දිසා පාවිච්චි කරන්න අප තුලින්ම ඔබ වහන්සේ ගෞරවය ලබන්න නාසරති යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් හොඳයි මගේ සහෝදර සහෝදරි මම පුළුවන් උත්සාහය දරනවා හිට දවසේ පුළුවන් නම් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හැබැයි කතා කරන්න දෙයක් නැහැ මගේ සහෝදර සහෝදරි ලැස්ති වෙන්න ඔබ වහන්සේගේ ඊටාම ඊටාම ළඟයි